අරුණමෙන් නැගී චන්ද්‍රයාමෙන් අලංකාරවද, සූර්යාමෙන් දීප්තිමත්වද, යුද්ධයට සැරසුණු සේනාවක් මෙන් බලසම්පන්නව වඩින මේ උත්තමාව කවුද? ජම්මදෝසයෙන් නිර්දෝෂෝ පිළිසිඳුනාව මරියනි, ඔබවහන්සේගෙන් පිහිටුපකාරඉල්ලා සිටින්නාව අප උදෙසා යාඥා කළ වෙනව. ඔබගේ මෑණියන් වූ කන්‍ය මරියොත්තමාව අපගේ මෑණියන්ද ඔබ ඉදිරියේ අපගේ මධ්‍යස්ථියද කොට දෙන්ට කරුණා අභිප්‍රාය වූවාද? දෙව්පියාණන් ඉදිරියේ අප මධ්‍යස්ථකයාණන් වූද ජේසුස් ස්වාමිදුරුවන් වහන්සේ ඔබගේ පීට ඉල්ලා ඔබ වෙත පැමිණෙන්නන් විසින් ඉල්ලනු ලබන වරප්‍රසාද සියල්ල එතුමියගේ මාර්ගෙන් ලැබීමට කරුණාවෙන් සැලස්සුව මැනව. ආමෙන් ජේසු. ගාත මැනව